මම පුළුවන් ස්පීඩ් එකේ කරන්න අවශ්‍ය කෙනෙක්. නේ? පුළුවන් ස්පීඩ් එකේ කරන්න. පුළුවන් ස්පීඩ් එකේ. Very difficult to catch. මට බැරි හේතුව, මම අකමැති හේතුව, මම මේක කැච් කරන්න මගේ අත් දෙකම පාවිච්චි කරන්න වෙනවා. Right? මේකෙන් බ්ලොක් කරන ගමන් මේකෙන් ග්‍රිප් කරන්න ඕන. මෙයා දක්ෂ වුණොත් එහෙම මෙයා නිකන් ඉන්නේ නෑ. මගේ මූණ හරහා යනවා මෙයා කිසි ප්‍රශ්නයක් නෑ. මගේ අත් දෙක ඔයාට පුළුවන් ඕන නම් මේ කකුල ඇඟේ තියාගෙනම වැටෙන ගමන් මම ශ්‍රී ලංකාවේ ගන්නවා. ඔව් එහෙනම් පුළුවන්. ලේසි. හරි? හොඳ මතක තියාගන්න. ඔයගොල්ලෝ ෆුල් කන්ටැක්ට් කරාටේ කරන්නේ මොන වෙලාවකවත් මාංශ ගෙඩියක් අල්ලන්නේ නෑ. ඒක මහා මෝඩ වැඩක්. මාංශ ගෙඩියක් කරන්න බැහැ. හරි? මේ වගේ ලොකු වේට් එකක් මාංශ ගෙඩිය. මෙහෙම කරලා අල්ලන්න. හරි නේද? බර රිබ්ස් කඩාගෙන යන්න කනවා. ගුටි කාලා තමයි මේක අල්ලන්න වෙන්නේ ඈ. ගොඩක් ඉන්ස්ට්‍රක්ටර්ස්ලා මේ සෝරි මම කියන්නේ නෑ. ඔයාලා ෆුල් කන්ටැක්ට් කරන්නේ. ඔයාලගේ වේට් එක මම මේ වීඩියෝස් කීපයක දැක්කු එක තියෙනවා. ඔයාලගේ වේට් එකේ හයි කික් එකක් රිබ්ස් වලට එන ගොන්නු වගේ අල්ලන්න නම් යන්න එපා ඔය වීඩියෝස් වල. මට එදා ඔයා කිව්වනේ වීඩියෝස් වගේ තියෙනවා කියලා. මේ අල්ලන්න එපා. බ්ලොක් කරන්න. එහෙම නැත්නම් මේක ඇඟෙන් එළියට යවන්න. මොකද මේක අල්ලලා ඉල්ලන් කනවට වැඩිය හොඳයි. මොනා කරනවද? මේකට වෙන ඇටැක් එකකට අවශ්‍ය. එළියට දාන්න. ලේසි. අවශ්‍ය. කුඩි ගැප් එක. ඔන්න ෆයිටින් nothing. අවශ්‍ය. Very easy. මේ සින් එකෙන් යන මාංශ එකක් රිබ්ස් වලට මං නම් හිතන්නේ අල්ලන්න පුළුවන් කියලා රිබ්ස් කඩා ගන්න නැතුව. ප්‍රොටෙක්ෂන් නැතුව රිබ්ස් කඩා ගන්න නැතුව අල්ලන්න නම් බැ. අල්ලන්න නම් යන්න එපා මෙහෙට එන එක ගහන්න කියලා මාංශ කෙරේ. ඈ. මේව කරන්න යන්න එපා. මේව උගන්වනවා නම් කවුරු හරි වෙනම හරි ප්‍රායෝගික බින්දුව. මොකද හේතුව? ග්‍රිප් කරන්න පුළුවන් ඒවා තියෙනවා බැරි ඒවා තියෙනවා. මේ මාංශ කෙරේ පුළුවන්. බ්ලොක්, පර්ෆෙක්ට් බ්ලොක්. මාංශ කෙරේ බ්ලොක්. මිස් වුණොත් මගේ ප්‍රොටෙක්ෂන් එක මගේ අතේ තියෙනවා. හරිද? පරිස්සම්. ප්‍රායෝගික දේවල් තියෙනවා ප්‍රායෝගික. හැබැයි මතක තියාගන්න අපි හැම දෙයක් දිහාම හොඳට බලන්න, ඉගෙන ගන්න, අවබෝධ කරගන්න, අවබෝධ කරන ඔයා ෆිල්ටර් කරගන්න ඔයා දන්න තාක්ෂණෙත් එක්ක, ඔයා දන්න දැනුමත් එක්ක. කවුරුත් කිව්වට ගන්න එපා. මං කියනවට ගන්නත් එපා. සෙන්සි කියනවට ගන්නත් එපා. YouTube එකේ දැකලා ගන්නත් එපා. ඕගොල්ලෝ බුද්ධිමත් ළමයි නේ. සයන්ස් කරනවා නේ. ෆිසිකල් බොඩි එක ගැන දන්නවා. දේවල් ඉගෙනගෙන හැම දෙයක්ම හරියට අරගෙන Tamanට ඕන තැන ඇප්ලයි කරගන්න. කිසි ප්‍රශ්නයක් නෑ. එතකොට හරි හරි කරාට හරියටම කරාට තියෙන්නේ එතන..